Welcome to Be Smart. අද අපි කතා කරන්න යන්නේ ක්ලෝත් රැක් එකක් හදන විදිහ. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි රැක් එකක් තියන්න එයාලගේ කාමරේ ඉඩමදි. එහෙමත් නැත්නම් රැක් එකක් කඩෙන් ගන්න ගියොත් ලොකු ගාණක් යනවා. ඒක නිසා අද අපි හදමු ඇඳුම් ගොඩක් තියන්න පුළුවන් පොඩි ගාණකින් වියදම් කරලා හදන්න පුළුවන් wall mounted cloth rack එක. මේක තමයි අද අපි හදන්න යන wall rack එක. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක අපිට බිම තියන්න ලොකු ඉඩක් යන්නේ නැහැ සහ මේක wall එකට mount කරලා තියෙන නිසා අපිට හරිම පහසුයි අපේ ඉඩ manage කරන්න. ඔයාලා channel එකට අලුත් නම් මතක් කරලා channel එක subscribe කරන්න ඒත් එක්කම bell icon එක click කරන්න. අපි යමු වීඩියෝ. මේ සඳහා අපිට අවශ්‍ය ද්‍රව්‍ය රුපියල් 3000ක් 4000ක් අතර මුදලකට අපිට ලබා ගන්න පුළුවන්. ඒ අවශ්‍ය දේවල් ටික තමයි මම මේ සඳහන් කරලා තියෙන්නේ. අඟල් 3 කාල box bar දිගාංගල් 19න් කෑලි 2ක් ඕනේ. අඟලේ L bar දිගාංගල් 12 කෑලි 4යි. අඟලේ curtain bar දිගාංගල් 36 කෑලි 2යි. අටේ wall plug සහ ඇන අඟල් 1.5 මල් ඇන 4ක්. අපි බලමු දැන් මේක කොහොමද හදන්නේ කියලා. ප්‍රථමයෙන්ම අපි කලින් සකස් කරගත්ත L bar කැබලි 4 මේ විදිහට පාස ගන්න එක තමයි කරගන්න ඕනි. ඒකට ඔයාලට වෙල්ඩර් කෙනෙක් ළඟට යන්න වෙනවා සහ ඒ සඳහා රුපියල් 1000කට අඩු මුදලක් තමයි අය කරන්නේ. ඒ බාර් දෙක අඩිය කෑලි දෙක මේ විදිහට පාසගෙන ඒ බිත්තියට සවි කරන්න පුළුවන් විදිහට ඇනතව් දෙකක් සද ගන්න ඕනේ. ඉන්පසුව අඟල් 19ක් තික බොක්ස් බාර් කැබලි දෙක මේ විදිහට L බාර් එකේ උඩට තියලා පාස ගන්න වෙනවා. ඉන්පසු අපිට කරන්න තියෙන්නේ අපේ අඟල් 19ක් තික බොක්ස් බාර් කැබල්ල අපේ කර්ටන් බාර් දෙක රඳව ගන්න පුළුවන් විදිහට ඇන තව් විද ගන්න එක. ඒ සඳහා පළවෙනි බාර් එක සඳහා අඟලකින් සහ දෙවෙනි බාර් එක සඳහා අඟල් 10කින් ඇන තව් විද ගන්න වෙනවා. එතකොට තමයි අපිට අපේ ඇඟ එක බිත්තිය වදින්න දෙන්න පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි L බාර් දෙකේ විදගත් ඇන තව් දෙක බිත්තියේ අඟල් 36ක් තුරින් මාක් කරගෙන ඒ ඩ්‍රිල් එකෙන් විදගෙන එම L බාර් දෙක බිත්තියට සවි කරගන්න. අපි දැන් අපේ L බාර් දෙක සහ බොක්ස් බාර් එක බිත්තියට සවි කරගත්තා. ඊට පස්සේ අපි අඟල් 36ක් දිගට සාදගත්ත කර්ටන් බාර් දෙක අපේ බොක්ස් බාර් එකට තියලා මේ විදිහට ඇන වලින් තද කරගන්න ඕනේ. මේ රැක් එක සවි කිරීමේදී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන තව කරුණු කීපයක් තියෙනවා. ඒකේ පළවෙනි දේ තමයි මේ රැක් එක හයි කරන උස. ඔයාලා දිග ගවුම් වගේ දේවල් මේකේ පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලා ඒ ගවුමේ උස බිම ඉඳන් අඩියක් විතර තියෙන විදිහට බලලා මේක සවි කරගන්න. සහ මේකේ බාස් දෙකෙන් ඔයාලට එකක් විතරක් නම් පාවිච්චි කරන්න ඕනි. ඔයාලට ඒ විදිහට මේ බොක්ස් බාර් එක කොට කරලා පාවිච්චි කරන්න පුළුවන්. අනිත් දේ තමයි මේකේ අඟල් 36ට වඩා මේ බාර් එකක් දිගට ගන්න එපා. මොකද ඒ වුණොත් එimhe ඔයාලගේ ඇඳුම් ගොඩක් ප්‍රමාණයක් එල්ලනකොට ඒකේ බරත් එක්ක මේ බාර් එක කැඩෙන්න ඉඩ තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි අපේ wall mounted cloth rack එකේ වැඩ ඉවර කරගත්තේ. ඔයාලට මේක ඔයාලා කැමති පාටකින් පේන්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ආයෙත් කියනවා වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා තියාගන්න. notification bell එකත් click කරන්න අපේ ඊළඟ වීඩියෝස් ඔයාලට ඉක්මනටම බලා ගන්න. මම මේක ඉස්සරහට modification කරන්න හිතාගෙන ඉන්නවා. මේක යටින් shoe rack එකක් සහ මේක උඩට bags තියන්න පුළුවන් විදිහේ තව පොඩි rack එකක් high කරගන්න විදිය මම ඒව ඉස්සරහට වීඩියෝස් වලින් ඔයාලට ගන්නවා. thank you video එක